ලෝකෙ යුද්ධය ආසන්න. ඒක හින්දා අපි මේ දේ කළ යුතු. පරක්කු වෙඩි. නිතරම පරක්කු වෙඩි. මාරසිටියක්. ඒ කියන්නේ පිළිවෙලට දේශනා කරගෙන ආපු ටික අහලිවර කරන්න බැරි වෙයි. වහලා දැම්මෙන් පස්සේ ලේසි වෙයි. ඒ වුණාට කියපු ඒවා සිද්ධ වෙන එක නතර වෙන්නේ නැති වෙයි. ලෝක යුද්ධය ආසන්නයි. ලෝක යුද්ධය ආසන්න වෙන වෙලාවට සමන්ත භද්‍ර හැරුණකොට මුළු ලංකාවෙම තියෙන පන්සල්වල සද්ධර්ම පුණ්ඩික සූත්‍රය ශ්‍රවණය විය යුතුය. එහෙමයි සමන්ත භද්‍ර පිට වෙනවා කියලා කියන්නේ. සමන්ත භද්‍රගේ පිරිණිවීම තියෙන්නේ සාර්ථක සමන්ත භද්‍ර කෙනෙක් පිරිණිවෙනව නම් පිරිණිවෙන තැනද මමයි දේශනා කරන්නේ. පිරිණිවිය යුතු වෙන්නේ කුරගලින් මේ. කුරගලට ගිහිල්ලා පිරිණිවිය යුතුය. පරිනිර්වාණයට ආයිතු. සමන්ත භද්‍රගේ පිටවීම තියෙන්නේ එතනදී. එතෙක් මුළු ලංකාව පුරාම සද්ධර්ම පුණ්ඩීක සූත්‍රය පැතිරෙන එක නතර වෙන්නේ නැති වෙයි. ඉන් පස්සෙත් මේක එක දිගට පැතිරෙන එක සිද්ධ වෙයි. ඉවරයක් නැතුව ඉන්දියාවටත් යන්නේ මේක වෙයි. චීනෙටත් යන්නේ මේක වෙයි. තායිලන්තෙටත් යන්නේ මේක වෙයි. ජපානෙටත් යන්නේ මේක වෙයි. පොඩි කට්ටියක් කරන්න පුළුවන් කට්ටියක් අරගෙන තුත්තිරි ගහක් පළු ගහක් කරලා පෙන්විය යුතුයි. තුත්තිරි ගහක් පළු ගහක් කරලා පෙන්විය යුතුයි. දින 21ක් දාන පන්සලේ එක දිගට එය ශ්‍රවණය වෙනවද කියලා බල බල පතු ගෑ යුතුයි. ඒ පතු ගාන පුතෙක් වෙත්නම් ඔහු මේ අර කෙලවර දක්වා යන ගමනට සහභාගී වෙච්ච කෙනෙක් වෙනවා. මං කිව්වේ සද්ධර්ම පුණ්ඩික සූත්‍රයේ සජ්ජායනා කරන දුර එහෙ භාෂාවෙන් එහෙ බඩු තියෙන 180 දිහා බලාගෙන ඒ කට්ටියන්ටත් තියෙන්නේ සූත්‍රය ශ්‍රවණය කරන්න. ලංකාවේ විතරක් ඒක තහනම් සූත්‍රයක් වෙලා තියෙනවා. අන්න ඒ තහනම් ඉවත් කිරීම සඳහා දින 21ක් සද්ධර්ම පුණ්ඩික සූත්‍රය සෑම පන්සලක් තුලම පතු ගෑ යුතුයි. මේකට කියන්නේ වට්ටෝරුව කියලා වෙන. ලෝකේ අඹරණ වට්ටෝරුව කියලා වෙන. මේකට කියක්. අඹරලි වෙලා සියලු දෙනාට එකම ඖෂධයක් ප්‍රදානය කරනවා කියලා කියනවා. තේරුම් ගන්න කියලා කියනෝ ආරම්භය පමණක්. ගත්ත කියලා තේරුම් ගන්න කියලා කියනෝ පැතිරෙන්නේ මේ කියන විදියට පතු ගෑවොත් පමණක් වෙන. සද්ධර්ම පුණ්ඩික සූත්‍රය ඔය ගම්මාන ටිකේ ඔය පන්සල් ටිකේ සජ්ජායනා කරලා පුරුදු කරලා ඊට පස්සේ ලංකාව පුරාම ඔය සජ්ජායනා කරනකොට අන්න සමන්ත භද්‍රට පිට වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔහුට පිට වෙන්න තැනත් ඔන්න මං කිව්වෝ ඔය. සමන්ත භද්‍ර පිරිණිවිය යුතු වෙන්නේ කුරගලට ගිහින් වෙයි. මං ඒ දෙන දායාදයක් කෙනු. නැවත තමුන්ගේ ආසනයට යෑමට අවසර දෙන තැන වෙයි. කොහෙද? කුරගල.